ఒకళ్ళు ఇల్లు బెడ్స్ ఆఫ్ మేనేజ్మెంట్ కాయి డెసిన్ సిలెక్షన్ కాయని అపి సెల్లమ కథాగరం బెడ్స్ ఒక కియని మొకద్ద ఎతకొట ఏకే పెద్ద ఆఫీసీ లో జేక కొహమద మొకద్ద వెన్నే మొకక్ ఇందద వెన్నే ఏటిక వెదగత్ వెనో ఇట్ పాసే అపిట ఏక నవత్తండై ట్రీట్ కరండి ఏ ఒకరో పెద్ద ఆఫీసీ లో జేక వెదగత్ వెనే ఏకన పొడ్డక్ కథాగరం ඊට පස්සේ මේක නවත්තන විදිහ නවත්ත ගන්න විදිහ ප්‍රිවෙන්ට් කරන විදිහ ඊළඟට හෝම් බේස් කියයි අපි කොහොමද කරන්න කියන්නේ අනිත් එක ඊළඟ කොටස තමයි ඩෙසින් සිලෙක්ෂන් එක ඊට පස්සේ අපේ රිෆරල් පොයින්ට්ස් මොනවද කියන එක මට මේ බෙඩ් සෝස් කියන පොඩි කාටුන් එක ඒකට ඕක ගැන තමයි කතා කරන්නේ වට් ඉස් බෙඩ් සෝ කියලා අහුවොත් අපි බෙඩ් සෝ එකක් කියලා කියන්නේ ප්‍රෙෂර් එක හින්දා එන අල්ස එකක් සරලව ගත්තොත් හමී කැඩීමක් ප්‍රෙෂර් එක හින්දා එන एक्सप्लेनेशन गोड़ा थी सरल बेडसो का प्रेसर के स्किन हम कोटसा कंटिन्यूटी नतीवलाटस गोड़ा पे हदने प्रेसर पॉइंट बोनी प्रॉमिनेंस एलियट निरायाम को हे तद प्रदेश नितर अपे अभी इंदगा हसी आकार इतर वैधी हानियट पत्न तनक मेवाड़ताक्यूबिटेड स्पेश सोर्स इन विधिगन पड़ी रूपया मेतन मेतन वेन्न प्रेसर मम के प्रेसर पॉइंट वाल तदवी महिंद अखिंदी रुद्र ना पदवीन अवस्था रुद्रना मेरीकल कुड़ा रुद्रना मेरीकल कुड़ा मुहत कुड़ा मुहत रेट सामान्य पेगा निदागन एक विधि इतकोट ये पेगा मेतन लेन इवे मे रेडे तीन పోషణీయ దుర్వలతావ్యాన్ని ఎవరు లేయాడుకమ ఏవత్తెక్క నిత్యం లేడ ఉపమత్తెక్క మీకులంగి స్కిన్ ఎక హరి దుర్వలై ఏ దుర్వలతావ్యాన్ని ఎక్క స్కిన్ ఎక మెరెండ దే ఛాన్స్ ఎక వెడి ఇందర్ మెతిరి టల టిక పెహెదిలి డయాగ్రామ్ ఎక దెన్ మీకే ఓగులంట పేనవా మూలిక అవస్థావే దెన్ మే స్టేజింగ్ ఎక ఇతా వెదగా అపిట ఇసరహట మే కరగన యాన కోట ट्रीट कर प्रिवेंट कर स्टेजिंग अभी हम लेडे बल बलो लेडा संपूर्ण हॉलीस्टिकली लेडा दिहा बल लेडा फस्टे दिहा ये मे अभी बल बेडसोना बेडसो संबंध बल मे स्टेजिंग की अभी तीन क्लासीफिकेशन स्टेजिंग अभी हम इतना एके पास इतने अभी गाइड लाइन का दीलिए मेके स्टेज वन की स्किन का रतपाट विला स्किन कड़ी ना स्किन संपूर्ण तीन नम रतपाट वेला विनसाइना अपे लेडे टीका कमार अंदर अब अभी विनस उदल बे तेर एक अंगिल तदगर आप सुट वेवा पर्ण पाटे अन्नी नह ब्रांचिंग नति रतुगति स्टेज स्टेज टू की लगे पार्शली कड़ी स्किन एक अभी तेल मंद पेन है निकम रतुपाट बेसिक रतुपाट है स्किन गल पेन गलवी लगे लगे पेन उड़े गलव लगे लगे बेसिक रतुपाट इट पास देवनी लेकदमा तुंगनी सब फिटी संहार तेल हमटे अटिंदी तेल मंद तेल तेल टीका पेन ना तेल असें आप लेहरी इतकोट अलते पटक वेवेंट पटा रतपाट ग्रन्युलेशन टिश्यू हर इवाएं बुल अभी लखन अवस्था अनुभव तुंगनी कदम बोर्ड निकट वगे विनक प्रेस हेतु अटिंते भाई विनक लगे अवस्था लेकिन मेक क्लासीफाई कर बेरी अवस्था पोटा किसान कथा कर मेतन मे रूप पेहदीना एक पेन दिन मे स्टेज वन की आने नॉन ब्रांच वेडनेस कैटगरी टू वे स्टेज टू वे मे स्किन कैडी मे मे पैथोफिजियोलॉजी इक पेन रूपराम तेक बल बुलाकोट स्टेज थ्री के मम की स्किन फुल थिकनेस कटीना अतले तीन सब क्यूटनेस टिश्यूट पेन आदा स्किन इलाट स्टेज फोर के लिए स्किन सब क्यूटी उपम कटी वाला इलाट अटिंदी अतु बाहर हेल्ली
මේක තමයි ගොඩක් වෙලාවට අපිට දකින්න හම් වෙන දෙයක් මේ අන්ස්ටේජබල්. ඒ කියන්නේ ස්කයි එකක් තියෙනවා, වේලිච්ච මැරිච්ච පටක ටික තියෙනවා. එතට යටින් අපි දන්නේ කොච්චර දුරකට මේක තියෙනවාද කියලා. සමහර වෙලාවට ඒක තෙත හෝ වියලි. තෙත වුණොත් වෙන විදිහකට මැනේජ් කරන්න වෙන්නේ, වියලි වුණොත් වෙන විදිහකට මැනේජ් කරන්න වෙන්නේ. එතකොට තව එකක් තියෙනවා, ස්කින් එකත් බ්ලාන්චබල් නොන් බ්ලාන්චබල් විදිහට තියෙනවා. මැරිච්ච ස්කින් එකත් කොටසක් පේන. එතකොට अगेन डेप्थ का कुछ चला दिखला हिता गंड बै इतने को टावे मकान देख रहा नहीं करने तो मैं इस रात कता कर रहा हूँ देखो टा मेरा इन्ने कोतन में देखिए ने का मैं पहले भी पेनल देना मेरे ऊपर आम बोली ने मेरा इन्ने अनिवार्य में अभी लिडावत ये ना विधि हद तक का प्रेशराइज से ना तैंटी का मैं तैंटी බටොක්ස් හීල් බටොක්ස් හීල් එක ගොඩක් වෙලාවට අමතක වෙච්ච දැන් මම දැකලා තියෙන හීල් එකයි එල්බෝ එකයි ෂෝල්ඩ් එකත් සමහර වෙලාවට අමතක වෙනවා. ඒකට අපි ආපහු හරවලා තියෙනවා. මේ හරවලා තිබ්බහම මේ කනෙත් මම දැකලා තියෙනවා විතර තියෙනවා. ෂෝල්ඩ් එල්බෝ හිප් හිප් එකේ ගොඩක් කොමන්ලි අපි දකිනවා. බටොක්ස් වල කොමන්ලි දකිනවා. තයි එකේ උනත් එන්නවා. තයි එක මස්කියුලර් වුණාම තයි එකේ එන්න පුළුවන්. ලෙග් එක හීල් එක ඉතින් इट बस अनी पत्र हरला दिख बहाम वगेम एलबो एक रिपेज तई नी टो इलाट वाड़ी करोला दिख बहाम अगेन हेड शोलडर्स मे इसकिया स्पाइन हर इलाट हील मे तंट की पड़ा मत दिया अभी लेड पोजिशन करना इलाट अभी वील चेयर के अरयन वीलचेयर विशेष में बोल ऑफ द फुट इलाट मे टेल बोन बटॉक्स मे वोट बरा एलबो एक शोल्डर ब्लेड ओ एंत मे वोट बरा मे फ्रिक्शन मेरा वीलचेयर तल कर गैस निरोगी बुद्धि लेडा फ्रिक्शन पालने मे आलोट प्रति अल दुर्वल हम बदला इलाट මොනවද රිස්ක් ෆැක්ටර්ස් මේ මොනවාගේ ලෙඩකද අපි මේක අපේක්ෂා කරන්න ඕනේ සහ අපි මොනවද මැනේජ් කරන්න ඕනේ දේවල් ටික කියලා බලුවොත් එහෙම එතකොට මේ ලෙඩුන්ට එහා මෙහා යන්න බෑ කියන එක එකතන ඉන්නවා කියන එකම රිස්ක් ෆැක්ටර් එක. ඊට පස්සේ weight loss එක. අපේ දැන් cancer ලෙඩුන් ගෙනම් ගොඩක් අපිට පේනවා weight loss එක. එතකොට weight loss එක අනිවාර්ය රිස්ක් ෆැක්ටර් එකක්. මොකද හැම ස්වාභාවිකව හැම ප්‍රෙෂර් පොයින්ට් එකකම අපිට පරිණාමයෙන් හම්බෙලා තියෙනවා මේ ෆැට් පෑන් එක ආරක්ෂාව සඳහා. ඒක මේ weight loss එකේදී ප්‍රැක්ටිකල් loss වෙලා ගිහින් ඉවරලා ඒ ෆැට් පැඩින් එක නැති වෙනවා. ඊළඟට අනිත් එක තමයි මසල් වල ටෝන් එක. එතකොට ඒ පවත් ගන්න විදිහ ඒවා කොහොම නැති වෙලා වෙනස් වෙලා අලුත් ප්‍රෙෂර් පොයින්ට්ස් එන්නත් පුළුවන්. ඊළඟට අපි මෙයාව දැන් බෙඩ් බවුන් නම් ෂයාකත් එන්න අමාරු නම් අපි තල්ලු කරලා කරකවලා තමයි ගන්න. එතකොට මේ ස්ලයිඩින් ඩවුන් කරනකොට ෂයාකට ගන්නකොට නැත්තම් මෙයා සයිඩ් වෙලා නම් යන්නේ. එතකොට හැම වෙලෙම ෆ්‍රික්ෂන් එක ෂියර් ස්ට්‍රෙස් එකෙන් කැඩෙනවා. ඊළඟට වයිට් ෆ්‍රික්ෂන් රබින් ස්කින්. එතකොට මේවා රෙදි ගැල්ලර උනත් මේ ඇතිල්ලිලා තුවාලේ එන්න පුළුවන්. එතකොට තව එකක් තමයි ඩයට් එක. දීර්ඝකාලීන ඩක් වෙන පොර ඩයට් එක. එතකොට ඩිහයිඩ්‍රේෂන්, හම වියලීම වියලුනහම ස්වෙට් ගතිය නැති වුනහම කැඩෙන චාන්ස් එක වැඩි. අනිත් එක තමයි මොයිස් ස්කින් කියලා මෙතන අදහස් කරන්නේ මේ මල මුත්‍රා ඒ වගේ වැටිලා නැත්තම් නිතර මමනි ගිහිල්ලා හරි මොනවා හරි වතුර ගොඩක් තියෙනවා කියන එක තමයි. අනිත් එක මේ දිගටම ඇඳේ ඉන්නකොට දාඩිය වල දාඩිය වුණත් පගන්න පුළුවන්. අනිත් එක ඉන්කන්ටිනන්ස් තියෙනවා. ඒ වගේ දේවල් වලදී වතුර ගතිය වැඩි වීම. ඊළඟට අද මෙඩිකල් කන්ඩිෂන්ස්. දැන් මේ කලින් අපි කිව්වා මේ ඩිහයිඩ්‍රේෂන් වලින් වේලුනහම හොඳ නැහැ කියලා. ඒතර මොයිස් ස්කින් කියලා වෙන අදහස් කරලා තියෙන වතුර තියෙනවා. එනික ඒ කියන්නේ ෆිසිකලි වතුර ගතිය දෙනවා කියන එක. නැතුව මේ හැම අපි හැම මොයිස්චරයිස් කරනවා කියලා ක්‍රීම් ගාලි වල මොයිස්චරයිස් කරන ඒක නෙමෙයි. අනිත් එක තමයි ඩයබටිස් වගේ අනිත් මෙඩිකල් කන්ඩිෂන්ස් කන්ට්‍රෝල් නැත්නම් ඒකත් රිස්ක් එකක්.
අනිත් එක තමයි කලින් ප්‍රශාසයක් හැදිලා තියෙනවා නම් ආයෙ පාර ප්‍රශාසයක් තියෙන chance එක වැඩි ඒක obviously. තයි කලින් ප්‍රශාසයක් තිබිච්ච තැනක ආයෙ ප්‍රශාසයක් එන්න chance එකක් වැඩි. මොකද ප්‍රශාස ඕනෙම අල්ස් එකක් තිබිලා හොඳ වුණාම හැදෙන ස්කාර් එකේ හීලින් පවර් එක අඩුයි. මොකද ඒකේ තියෙන ස්කාර් ටිෂු එකේ කොලජන් සහිත ටිෂු එක ඒක රුධිර නාල අඩුයි ලේ අඩුයි. ඒක ස්කාර් එක හැදුනොත් अवरू तीस मटोटिक ड्रग्स निधि मत वैड निधागन तरण लमे जब संपन्न लमे खबे यार सैकोटिक ड्रग्स निधागन इन आट प्रेस मटे वायस संबंध आज्ञा बोलवा ඒ වගේම කාටුන් එකේ විහිළුවට දාලා තියෙන එකත් ඇත්තරම දකින්න හම්බ වෙන දෙයක් සෝපා සෝස් කියලා කිව්වට මේ මහතායට පොඩි පොඩි ප්‍රෙෂර් සෝස් පටන් ගැම්මවල් තියෙනවා. නේද මේක ප්‍රිවෙන්ට් කරන්න මොනවද කරන්න ඕනේ කියලා බැලුවොත් අපි මේකෙන් මේක ප්‍රිවෙන්ට් කරන එක ක්‍රමයක් තමයි පොසිෂනින්. අනිත් එක තමයි ඩේලි අපි කරන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. පොසිෂනින් වලදී अभी इट मे वगे पोट दाली वाल दागन रूपये थर्टी डिग्री पोट उल हील प्लेस करना पोटन दी वाल प्लेस कर मूलिक देता अभी हम मे पेशेंट रीपोजिशन कर टाइम शेड्यूल त्यागा लील त्यागना लेकिन कोविड काले ඉන්දා අපි ගොඩක් වෙලාවට මේක ටෙලිෆෝන් එකෙන් වර්චුවලි මැනේජ් කරන්න වෙන්න පුළුවන් අපිට. එතකොට එහෙම කරනකොට අපිට ලේසියෙන් ලියලා තියාගත් එකක් අපි අර කයාටේකට ෆලෝ කරන්න කියලා කියන එක. ඊළඟට every 2 hours repossession කරන්න කියන එක අපිට උපදෙස් දෙන්න පුළුවන්. අපි යන වෙලාවට කරන්න පුළුවන්. ඊළඟට pressure reduction devices advice කරන්න පුළුවන් water beds air beds ඒ වගේම මේ වගේ මේ heel එක යටින් තියෙන දේවල් කොට තියලා adjust කරගන්න පුළුවන් ඒ වගේ දේවල් ඊළඟට අපිට මෙයාව transfer කරනකොට ඇඳෙන් transfer කරනකොට අදින්නේ නැතුව sheet එකක උස්සලා අරගන්න හරි නැත්නම් device එකක් මාත්‍රේ පාවිච්චි කරලා අදින්නේ කරන්නේ නැතුව transfer කරගන්න පුළුවන් නම් හොඳයි අනිත් එක තමයි ස්කින් එක ගැන බලන්න ඕනේ. ඩේලි කියා කරන්න තියෙන්නේ ස්කින් එක බලන එක. එතකොට ස්කින් එක මල මුත්‍ර වගේ වතුර නැතුව ඩ්‍රයි කරගන්න එක. මොයිස්චරයිස් කරන්න ඕනේ. හොඳට කෑම බීම දෙන්නේ. දැන් තව වැඩිපුර කතා කරොත් අපි ලෙඩාර නැගිටින්න පුළුවන් නම් අපි උදව් කරලා හරි පොඩ්ඩක් නැගිටවල තියෙන එකත් හොඳයි. එතකොට කේආර්ව මෙතන උදව් කරගන්න පුළුවන් කියන එක මම කලින් කිව්වා. එතකොට දැන් සමහර වෙලාවට patient පුරුදු වෙලා තියෙනවා එයාට ඇවිදින්න එහා මෙහා යාමේ හැකියාව ඇඳෙන් පුටුවට එන්න උනත් එයා ඇදිලා ඇවිල්ලා එන්න. එතකොට ඒක කරන්න දෙන්න හොඳ නැහැ. skin එක clean and dry තියාගන්න ඕනේ. එතකොට සබන් වර්ග වලින් dry වෙනවා. सबंग पाविच्ये सामान्य काबलिक सबंग बेबी सोप वेडिपुरने में सबंग पाविच्ये पासे अनिवार्यम मॉइश्चराइज करने का करंड वेनो इट पासे टैल्क पाउडर टो वेब्स वलट दांड पुलवांग एतकोट अपि समाहरलाट किहिल्लट एहेमत दानवा बेल्लटत दानवा यार ෆික්ෂන් එන්න පුළුවන් තැන් වලට දැම්මට කමක් නැහැ ඇඟ පුරාම දාන්න එපා ඒකෙන් ඩ්‍රයි වෙනවා. ඊට බෙඩ් ෂීට්ස් ඔක්කොම ලේඩාව දානකොට මේ නැම්වල් තියන්න එපා ඒ නැම්වල් වලත් කැපෙන්න පුළුවන්. ඒ නැම්වල් වලට ප්‍රෙෂර් එන්න පුළුවන්.
හරිම තුනී ගොඩක් වෙලාවට මේ අපි රෙඩ්ඩුන්ගේ හැම හරිම සෙන්සිටිව්. ළඟට කොටන් ෆැබ්‍රික් පාවිච්චි කරන්න කියන්න ඕනේ. ඩයට් එක අපි කතා කරා. ඊට පස්සේ ඇට්ලීස්ට් 2 ලීටර්ස් දෙන්න ඕනේ වතුර. කෙයාටේකව ඉන්ෆෝම් කරලා තියන්න හැම වෙලේම මොකක් හරි පොඩි වෙනසක් තිබ්බොත් ස්කින් චේන්ජ් එකක් කිස්කම් රට තිබුණොත් අග්ගලා අපිට කියන්න කියලා. දැන් හෝම් බේස් කෙයායක කියලා කියන්නේ සාමාන්‍ය අනිත් අපි වෙනදාට කරන කෙයායකම තමයි. ඒකේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. රිෆරල් පොයින්ට්ස් එකක් එනවා කියලා තරයි වෙන්නේ. එතකොට මේක අපි සාමාන්‍ය බූන්ඩ් එකක් වගේම තමයි මේක වෙන ප්‍රින්සිපල්ස් ඔක්කොම එකයි. එතකොට මූලික දේ ට්‍රීට් ද පෝස් ප්‍රෙෂර් එක එන එක නවත්තන්න ඕනේ. මොයිස්චර් නම් ප්‍රශ්නේ මොයිස්චර් අඩු කරන්න ඕනේ. න්‍යූට්‍රිෂන් නම් ප්‍රශ්නේ මොනිටරින් එක ප්‍රශ්නේ ඒක නවත්තන්න ඕනේ. මොබිලිටි අපිට ඇති කරගන්න පුළුවන් නම් ලෙඩාගේ ඒ පැත්ත අපි බලන්න ඕනේ. අනිත් එක තමයි patient ගේ ප්‍රශ්න මොනවද කියලා. patient දැන් bed show එක patient එක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. නමුත් patient දැන් තියෙන ලොකු ප්‍රශ්නේ bed show එක සහ අනිත් pain එක වෙන්න ලා. pain එකකින් වෙන්න ලා පුළුවන් මෙයා මේ මොබිලයිස් වෙන්න නැතු ඉන්න. ඊට bed rest කියන එක ඒක මම කලින් කිව්වේ පුළුවන් නම් ලෙඩක් නැගිටින්න පුළුවන් නම් අපි උදව් කරලා නැගිටවන්න. plus smoking cessation activities කරන්න පුළුවන් දේවල් තියෙනවා නම් ඒවට යොමු කරන එක muscle strengthening කරන්න පුළුවන් නම් ඒවට යොමු කරන එක ඒවා කරන්න ඕනේ. ඊළඟට local wound එක ගත්තොත් generally කරන එක තමයි local wound එකේ අපි කරන්න පුළුවන් දේවල් තමයි. එතකොට මේක අපි ඉස්සෙල්ලම අපි මේ තුවාලය මොකක්ද කියන එක තේරුම් ගන්නවා. තුවාලේ තියෙන තැන, මේක size එක, width එක, depth එකත් එක්ක මේක grade එක. ඒක තේරුම් ගන්න තමයි අපි තනින් එහාට යන්නේ. ඒකට තුවාල කියන දේවල් මොනවද කියලා බලලා debridement model ටීස් යන්න පුළුවන්. ඊට පස්සේ infection එකක් තියෙනවා නම් මේ nerves criteria, stones criteria කියන දේ මම ඊළඟට කියන්නම්. එතකොට infection එකක් තියෙනවා නම් ඒක manage කරගන්න ඕනේ. ඊළඟට මූලිකම දේ තමයි තුවාල හොඳ වීමේදී moisture balance කියන එක. මම කලින්ුත් එක කතා කරලා තියෙනවා. ඒ moisture දෙන්නේ කොහොමද කියලා තුවාලට moisture දෙන්නේ කොහොමද කියන එක. Basically මේ තුවාල වලට moisture තමයි ඕනේ. එතකොට moisture වැඩි නම් අයින් කරන්න අඩුවෙන් අඩු නම් දෙන්න ඕනේ. ඊළඟට edge එක ගැන edge එක stimulate කරන ක්‍රම ගොඩක් තියෙනවා. ඒක දැනට අපි කතා නොකරමු. ගොඩක් වෙලාවට ඒක home base care එකේදී අන්තිමට එන්නේ ඒක ඊට කලින් referral points එනවා. nerves criteria කියලා superficially treat කරන්න මෙන්න මේ දේවල් තිබුණොත් කියලා කතා කරනවා. එතකොට non healing කියන එක සති 6කටත් හොඳ වෙලා නැත්තම් අත්කරන දේවල් වලින් එතකොට සාමාන්‍යයෙන් අපිට කතා කරන්නේ මේගොල්ලෝ තුවාලේ ඇති වෙලා මේක හොඳ වෙන්නේ නැහැ කියන මට්ටම ආපුවාම එතකොට ඒ පොයින්ට් එකේ තමයි අපි මේ සුපර්ෆිෂල් ට්‍රීට් කරන්න පටන් ගන්නවා. එතකොට එක්සුඩේට් ප්‍රමාණය වැඩි නම් එතකොට බ්ලීඩ් වෙනවා නම් ලෙබ්ඩිස් තියෙනවා නම් ස්මෙල් එක වැඩි නම් ඒ ඔක්කොටම සුපර්ෆිෂල් තමයි ට්‍රීට් කරන්නේ. ඊළඟට ස්ටෝනීස් ක්‍රයිටීරියා කියලා කියන්නේ මෙන්න මේවා තියෙනවා නම් අපි සිස්ටමැටිකලි ට්‍රීට් කරන්න ඕනේ. size is bigger කියන්නේ size එක getting bigger වෙනවා. එතකොට temperature එක වැඩි නම් ඒ කියන්නේ ඇතුලේ තියෙනවා මේ වෙනවා නම් අලුතෙන් තුවාලේ වැඩි වෙනවා නම් extubate වැඩි වේගන වෙනවා නම් ඉරිතීම ඉදීම smell ඒවා ප්‍රමාණය වැඩි නම් එතකොට system එක treat කරන්න වෙන්න පුළුවන්. මේවා මේක ගොඩක් වෙලාවට මේ system එක treat කරන අවස්ථාව කියලා කියන්නේ අපේ referral points. මේකද gedara බල බල ඉඳලා වැඩක් නැහැ. ඊළඟ wound healing principles මෙතෙන්දි මේ තුවාල වලදි එකම තමයි. සාමාන්‍ය තුවාල අනිත් තුවාල වගේම තමයි. principles එකයි. එතකොට අපිට time concept එක මෙතෙන්දි අනිවාර්යයෙන්ම එනවා. එතකොට මම කලිනුත් කිව්වා patient issues ටික address කරන්න ඕනේ. එයාගේ psychological social level එකත් add වෙන්න පුළුවන් මෙතෙන්දි. මොකද comorbidities එක manage කරන්න ඕනේ. ඊළඟට time concept එක wound එක manage කරන්න diagnose කරන්න ඔක්කොම time concept එක tissue එක non viable tissues තියෙනවා නම් අයින් කරන්න ඕනේ. dead tissues තියෙනවා නම් අයින් වෙන්න ඕනේ. නැත්නම් දුවාලේ හොඳ වෙන්නේ නැහැ. ඒ infection එකක් information එකක් තියෙනවා manage කරන්න. moisture එක moisture balance කරන්න ඕනේ. moisture එක වැඩි නම් ගන්නවා අඩු නම් දෙනවා. epithelium එක edge එක අපි epithelium එකට support කරන්න ඕනේ. හැම වෙලේම epithelialize වෙන්න. තව විනාඩි 6ක් විතර තියෙන්නේ. ඊළඟට මේක අපි පොඩ්ඩක් මේ ටිකම තමයි කියන්න තියෙන්නේ මේ ටයිම් කන්සෙප්ට් එකේ. බේසිකලි අපේ
බලාපොරොත්තු වෙන දේවල් ටික තමයි මෙතන කියලා තියෙන්නේ ටිෂු එකේදී අපි viable wound base එකක් හදා ගන්න ඕනේ inflammation infection manage කරනවා bacterial balance එකම reduce inflammation අපිට සියලු සියක් inflammation එක අයින් කරන්න බෑ bacterial balance එක අපි ගන්න ඕනේ colonization එක එතකොට colonize කරලා තිබ්බට අපිට ප්‍රශ්නයක් නැහැ critically colonize වුණොත් තමයි wound එක hold වෙන්නේ එතනින් එහාට තමයි sepsis එක යන්නේ අපි යන්නේ එතන critical colonize වෙන්නේ නැතුව colonization එක දිහා තමයි ගැටලුවක් moisture balance එක තියෙන්න ඕනේ. ඊළඟට edge එක wound edge එක හැම වෙලේම advancing වෙන්න ඕනේ. ඊළඟ සතිය බලනකොට advancing වෙනවා. ඊළඟ දවසේ බලනකොට අර තිබුණට වඩා අඩු ගානේ සෙන්ටිමීටරක් ගිහිල්ලා තියෙන්න ඕනේ. ඒක වෙන්නේ නැත්නම් අපි referral point එක. ඊළඟට dressing selection එක තමයි ඕගලන්ට ගොඩක් ඕනේ කියලා කිව්වේ. ඒකට මේ තුවාල වලදී stage එකත් එක්ක තමයි dressing selection එක යන්නේ. ඒකට අපි stage 1 ulcer එකක් ගත්තොත් स्टेज वन आल अभी स्किन प्रोटेक्ट कर गंटे प्रिवेंटिव मोडलिटी उपमेंट्रस दाने न्यूट्रिशन हदने ब्लड ब्लड दिनेट अभी मेनेज कर गंटे सिस्टमिकली अने मेनेज कर गण अतरीतम मिथन बोन मेनेजेंट मून मेनेज मनोलेक् अड़ना वैडे स्टेज अतरटमेन एटम तीयद अभी मिधन रोने पेतरी मैं स्टेज टू एक्टाने तव वेट पेतरी अनीत मई प्रशेक आइंटर अंदकोट अनीत मई मिधन अभी फ्रिक्शन इंजरी कत्तीमें मॉइस्चर दें मेक अभी बल मॉइस्चर बैलेंस मेवा हाइड्रोकोलोइड ड्रेसिंग गुड़ा हरियाणा हाइड्रोकोलोइड ड्रेसिंग कॉम्पील ड्रेसिंग हाइड्रोकोलवागे कैल सत्यकिंग बल प्रश्न अरट करें ऑफलोड करलास्टमिक विसदाला करल इलाट स्टेज टू है पार्शियल थिकनेस थोड़ा तुवाले तीन मे इतकोट अभी वोड मेड मेनेजेंट अपेनाट अभी सिद्धवेन अरेट कर ड्रई अं ड्रई टू लाइट एक्सपीडेट तीन एक्सपीडेट मेतन तो एक्सपीडेट पड़ा क्लीन कर मेतन मे विसरे दी नॉर्मल सील नॉर्मल सील इलांकना स्टेराइल वोट कत्ता स्टेराइल वोट ने बोटल वोट उन्ना सहन क्लीन मे मिनिस्ट्री टेस्ट मेवन हेकि दीलती बोतल कमकने तीन तत्ते हेटी दी COVID-19 प्रश्न अभी नॉर्मल सील बैठना बोटल वोट ने बैटरी बैटरी असीड बैटरी बात इतकोट वोन जेल दी लाइट एक्सपीडेट है ड्राई नंत अभी अतर देना मॉडरेट एक्सपीडेट अभी अतर गाँव कैल्शियम एल्जिनेट एब्सॉर्ब कर आवश्यक तरह देना एल्जिनेट ड्रेसिंग दाँड पुलवा एक उन्ना तम हाइड्रोकोल ड्रेसिंग कवर पुलवा अवश्य दलवाला स्टेज 3-4 फुल थिकनेस अतर बहन ओपन लाइन फुल थिकनेस एक टू लाइट ना अभी वतुर दिन ऊन जेल मेके वलती वल बहना कैल्शियम एल्जिनेट दुड़वा जेल वेस्ट इंटर दाल जेल पवती सामान्य जेल हतल वेलो एक टिकापड़ी पेरफिन गोस्ट वेस्ट गोस्ट एक दाल एक उड़ा गोस्ट कपटे तीन पड़वा जेल टिकापड़ी दाली उतर टिकाक पवती अत्र की बल अट हेवी एक्सुलेट अगेन अभी एलजीनेट पड़वा इतर मारक रुला गोस्ती वाल मारक रुड़वा ඊළඟට නෙක්‍රෝසිස් එකක් තියෙනවා නම් එතකොට නෙක්‍රෝසිස් එකක් තියෙනවා නම් මේ ලෙඩ ගොඩක් වෙලාවට මේ මේ අපේ ප්‍රෙෂර් සෝස් වෙන ලෙඩ උන්ට තියෙන අනිත් කන්ඩිෂන්ස් උත් එක්ක අපිට අරන් ගිහින් එකපාරට ඔපරේට් කරන්නත් බෑ එතන මොකද කරගන්නත් අමාරු වෙනවා දැන් මේ මේ කොවිඩ් තත්ත්වයත් එක්ක සමහර ලාවට ගෙදර කට්ටියත් අකමැති වෙනවා මෙතෙන්ට මේ
ලෙඩුම එළියට අරන් ගිහිල්ලා ඉස්පිරිතාලට අරන් යන්න මේ වගේ ලෙඩුම අරන් ගිහම එතකොට කොවිඩ් 19 වලදී මේ හැකියාවකුත් තියෙන නිසා ඒ වගේ දැන් මේ ප්‍රශ්නත් එක්ක අපි වැඩ කරනකොට අපිට ඔටෝමැටික් ඩිබ්‍රයිඩ්මන්ට් කියන්නේ හොඳ ඇසට් එකක් ඒක කරන්න පුළුවන් මේකට වතුර දුන්නොත් හයිඩ්‍රොකලොයිඩ් බේසින් එකකින් ඒක වෙනවා බෝන් ජෙල් එකක් දාලා හයිඩ්‍රොකලොයිඩ් බේසින් එකක් දැම්මොත් ඒ වතුර ටික හින්දාම ප්‍රෝටියේසස් එතන එකතු වෙලා ආරක්ෂා වෙලා ඒවෙන් මේ තියෙන මේ ස්කයිකේ තියෙන බොන්ඩ්ස් ටික කඩලා ගලව ගන්න පුළුවන්. එතකොට හැබැයි ඉන්ෆෙක්ෂන් එකක් නැත්තම් සමහර වෙලාවට ස්කයික හොද වෙන්නත් පුළුවන් ඊළඟ එකේදී කියන්න. දැන් මෙතෙන්දි මේ තියෙන්නේ මේ ඇමරිකාවේ එක ප්‍රාන්තයක ඒගොල්ලෝ පාවිච්චි කරන මෙතඩ් එක මේ මේකට අනුව තමයි ඒගොල්ලෝ රෙසින්ස් සිලෙක්ට් කරන්නේ මට මෙතන පෙන්වන්න ඕනේ මම එකකට ඇග්‍රි වෙන්නේ නැහැ මෙතන අනිත් පෙන්වන්න ඕනේ මේකේ දකුණු පැත්තෙන් තමයි මේ ස්ටේජ් 1 පටන් ගන්න තියෙන්නේ ඒගොල්ලෝ දකුණු පැත්තට රිපර් කරොත් පේනවා මෙතන මේගොල්ලෝ ස්ටේජ් 1 වලදී ඇක්ට්‍රිස් කියන එකයි ක්ලෝස් වුන් එක කියන එකදී ටැප් වතුර පාවිච්චි කරනවා හොඳන්නේ ඒක හොඳයි එතකොට මෙතන අනිත් හැම එකම මේගොල්ලෝ ස්ටෙරයිල් වෝටර් ගැන කතා කරනවා නෝමල් සේලයින් අපි ගොඩක් අපේ වුන්ස් උගන්නන අය උගන්න නෝමල් සෙලින් පාවිච්චි කරනවා නෝමල් සෙලින් ගණන් වැඩි නෝමල් සෙලින් ප්‍රොසෙස් කරලා අපේ ගන්නෙ එහෙම අවශ්‍ය නැහැ එහෙනම් ස්ටෙරයිල් වෝටර් දුන්නම නැති අපිට තව විනාඩි 10යි තියෙන්නේ ඒතර මේකේ මම තව කියන්න බලාපොරොත්තු වෙන මේකෙත් හයිඩ්‍රොකලොයිඩ් ඩ්‍රෙසින්ග්ස් හයිඩ්‍රොජෙල්ස් ගැන කතා කරලා තියෙනවා මේ අර කියපු ටිකම තමයි ඒතර ෆයිබ්‍රින් කියන මේක මේ 2 3 5 වෙනි කොටුව ලකුණු පැත්තේ ඉඳලා ඒකේ බලන්න මෙතන මේගොල්ලෝ දාන්න කියලා තියෙන හයිඩ්‍රොජෙල්. එතකොට කැඩෙක්සම අයඩින් අයඩසෝම් වගේ අයඩසෝම් වලින් අර කොලජන් කොලජන් බොන්ඩ්ස් කඩනවා. එතකොට ඒ අයඩසෝම් අපිට පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. තව එකක් තමයි අයඩසෝම් කියන තයිඩින් අයඩින් වලින් තමයි කැඩෙන්නේ ස්ලෝ රිලීස් අයඩින් හින්දා එතන බොන්ඩ්ස් කැඩෙන්නේ. එතකොට අපිට පුළුවන් වුණා දිනපතා බෙටරින් දිනපතා බෙටඩින් දාලා ගන්නවා බෙටඩින් පොඟොල්ලා තියෙනවා ගොඩක් නෙමෙයි බෙටඩින් එක පැය දෙක තුනක් යනකොට වතුර වෙනවා ඒක ඔටෝමැටික් ඩිබ්‍රයිඩ්මන්ට් එකට වතුර හින්දාත් වෙනවා උදේ හවස දාන්න පුළුවන් නම් වඩා හොඳයි ඒක ටික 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 අපිට වෙනවා ගැලවි ගැලවි වෙනවා ඉතින් ඒක අපිට අදලා දාන්න පුළුවන් අවස්ථාවක් අහම අපි අදලා දානවා මොස්කිටෝ එකකින් හරි නැත්නම් අතින් අල්ලපු අදින්න පුළුවන් නම් එහෙමත් කමක් නැහැ ග්ලව් එකක් ගන්න හැබැයි ඒ එන ප්‍රමාණයට වඩා අදින්න යන්න එපා ටික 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 තමයි යන්නේ මම මෙතන එකඟ වෙන්නේ නැහැ කියලා කිව්වේ මේ ස්කයි එකට හයිඩ්‍රෝ හයිපර්ටොනික්ස් ඩ්‍රෙසින්ස් හයිඩ්‍රජල් ලේව දානවායි කියන එක ස්කයි එක ඩ්‍රයි නම් මුකුත් කරන්න ඕනේ නැහැ බෙටඩින් ටිකක් පේන්ට් කරලා ඉවරලා ගෝස් කැලකින් වහලා තියන්න වටේ හැම විතරක් මොයිස්චරයිස් කරන්න ප්‍රෙෂර් එක අයින් කරන්න එතකොට ස්කයි එක යටින් හොඳ වෙන ටික හොඳ වෙනවා මේ ස්කයි එක ඩ්‍රයි තියනකම් කිසි බයක් වෙන්න දෙයක් නැහැ මේක සමා මේක පරණ එකක් මම හිතන 2011 විතර වගේ වෙන්න ඕනේ ඊට පස්සේ තමයි ඔක අපි ස්කයි ප්‍රොටෙක්ට් කරනවා කියලා ගල් සෙට් එකට ආවේ ඊළඟට අපේ රිෆරල් පොයින්ට්ස් මොනවාද කියන එක අන්තිම ස්ලයිඩ් එක. ඉංග්‍රීසි මයික්‍රෝබියල් ඇක්ටිවිටි කියලා කියන්නේ අතරම සිස්ටමික් සෙප්සිස් එකක ඉන්ෆෙක්ෂන් එක උන කැමාරුචිය එතකොට වේදනාව වැඩි වීම ඉදිමීම ඒවා තියෙනවා නම් අපි රිෆර් කරන්න ඕනේ. ඊට පස්සේ එක්ස්රේට් ඔඩර් කල ඒවා වෙනස් වෙනවා නම් සරව තියෙනවා නම් එක්ස්රේට් එක ගොඩාක් එනවා නම් ගොඩක්ම ගඳයි නම් ඒක රිෆර් කරන්න ඕනේ අවස්ථාවක්. එතකොට උන ෆීවර් සෙලුලයිටිස් ඒ ටික කලින් කිව්වා වගේ अगेन මේ මයික්‍රෝබියල් ඇක්ටිවිටි එකම තමයි පෙන්වන්නේ ඉන්ෆ්ලමේෂන් එක ඒක රිෆර් කරන්නේ නෙක්‍රොටික් මැටර් ගොඩක් තියෙනවා නම් ඒක මැනේජ් කරන්න බෑ රිෆර් කරන්න ඕනේ අපි පස් පේන්ඩ නැති වුණාට හැම වෙලේම වුන්ඩ් එක මිල්ක් කරන්න ඕනේ වටෙන් හතර පැත්තෙන් මිල්ක් කරලා බලන්න ඕනේ වුන්ඩ් එක පැත්තට එතකොට එතනින් පස් වෙනවනම් හින් පස් වෙනවනම් අනිවාර්යයෙන්ම රිෆර් කරන්න ඕනේ ෆැක්ටර් එකක් තියෙනවා කොහේ හරි තව ඉන්ෆෙක්ෂන් එකක් ගන්න ඊළඟට වුන් සයිස් රිඩක්ෂන් එකක් වෙන්නේ නැත්නම් අපි තුන් හතර පාරක් බල්ලා මේක සයිස් එක වැඩ කරන්නේ නැත්නම් කෙනෙක් කරන දේවල් වරදක් තියෙනවා. එතකොට අපි රිෆර් කරගන්න ඕනේ. අනිත් එක තමයි අනිත් කෝමෝබිලිටිස් ප්‍රශ්නයක් තියෙනවා අපි රිෆර් කරන්න ඕනේ. ওই ටික තමයි මට අද කියන්න අවශ්‍යතාවය තියෙන්නේ. ඊළඟට ප්‍රශ්න තියෙනවා නම් දැන් අහන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක මම අප්ලෝඩ් කරපුවාම YouTube එකේ අහන්නත් පුළුවන්. දැන් මොනවා හරි ප්‍රශ්න තියෙනවද?